හලෝ යාළුවනේ, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට? දැන් මම මේ චිත්‍රයක් අඳින ගමන් තමයි ඉන්නේ. අද නම් ඉතින් අඳින්නේ ඔයගොල්ලෝ මේ හැමෝම අඳුරන කෙනෙක්ව. මේ රැප් කරන කෙනෙක් අඳින්නේ. කොස්තාව තමයි අඳින්නේ. අපි එහෙනම් බලමුකෝ මේ චිත්‍රය ඇඳුනන් පස්සේ කොහොමද ඒ කියලා. සෙවණි මනේ ස්වර්ගේ සංසාරේ. Ayo, Gosley got that heat. මල් පාරේ සෙව්වා නිර්වාණය නැත්තම් ස්වර්ගේ සංසාරේ ආස යන්න මුදුනට කඳු හන්තානේ පසු කර මග දෙපස අලංකාරේ ඒ අලංකාරේ නමුත් කාලේ මම මැව්වා දැක ඒ රූපේ මං අන්තානේ ආසයි පාවි පාවි ඉන්න ඒ තු මල් පාරේ දැක්ක කොල්ලෝ ගොඩක් අතර බ්‍රෝ මේ මං වගේ බ්‍රෝ මේ මං වගේ. අත ගන්නට අපි නැග බං කඳු 500 කුටියට එකලේ මරු කියව බයිබලේ ඒත් අපි හොරු විකම සාපල් බං කියලා බොරු අස නෑ මම බං ටවුමට නෑ යට වුණා අපි සුදගේ පවුමට රට යන්න මම සල්ලි හොයන්නට ආව මං කොළඹ ටවුමට ඒ නුවර කොල්ලෝ අපි බං ගත්තා කොළඹ ආතල් ඒ ඇති වුණා කොළඹ රස්නේ back to the hood අපි normal ඒ නැග මහන්තන කඳු මුදුනට ඒක නම් වෙනම ආතල් ඒ ඒ අතර ඩබල් ට්‍රිපල් වෙනවා අපිට හේතුවම පන්දම. ඒ සැපෙම ඉන්නේ හිතනක ඉන්නේ අපිම පාවි ආසේ ඉන්නේ කන්ද මුදුනේ. යන්න ඈත ආසයි ආසේ ඉන්න මේ වගේ අපි ස්වර්ගේ මේ වගේ අපි ස්වර්ගේ. එන්නේ නෑ පස්සේ මා කර්මේ යන්න නම් බෑමට ඒත් මනසෙන් මං තාමත් ඇන්නේ තනිකම මම ආස මොකද කවුරු නෑ පස්සේ නෑ එන්නේ නිර්වාණය සොයන්නේ නෑ මම බං ඉද්දි මේ මම ස්වර්ගේ. මල් පාරේ සෙව්වා නිර්වාණය නැත්තම් ස්වර්ගේ සංසාරේ ආස යන්න මුදුනට කඳු හන්තානේ පසු කර මග දෙපස අලංකාරේ ඒ අලංකාරේ නමුත් දැන් කාලේ මම මැව්වා දැක ඒ රූපේ මං අන්තානේ ආසයි පාවි පාවි ඉන්න ඒ තු මල් පාරේ දැක්ක කොල්ලෝ ගොඩක් අතර බ්‍රෝ මේ මං වගේ බ්‍රෝ මේ මං වගේ. තුන් පාරෙන් එකන් ගියා ඔලු ටික අපේ හන්දනේ මුදුනට. මගේ වත්කම මිනිස්සු නෑ තොර බේරලා නුවර හදවත. මව අඳුර ගන්න දැන් බෑද මේ ළඟින්ම හිටපු මාව. උඹ එක්ක පොඩි කාලේ ඉඳන් ඉන්න නම දුක මචං ඉතින් කොහොම වෙලාව හොඳ නෑ මේචර. අපි හිතපු දේ යන්න වුන් නෑ පඩම් වලින්ම ජීවිතෙම පිරිලා තාම අපි නම් හැදුන් නෑ. දුන්න සංගීතේ නැති වෙච්ච සන්තෝෂ දුක ළඟට නම් ගන්න නෑ. දන ගන්න එපා කිලෝ ගාව ඒක උඹේ පිරිමි කමට තරණ යාළු වෙන්න මගෙන් අන්න එපා දැන් නම් ඕනේ. ඉස්සර ආදි කියපු කෙල්ලෝ මට බෑ බෑ. මේ ආවොත් ලොවෙත් යන්න නම් මේ හිත දෙන්නේ නෑ. ලංකාවේ නුවර වගේ කොහෙවත් නෑ නෑ නෑ. රැප් අහන කොල්ලෝ නෑ මේට මගේ උන්ට ආතල් මගේ ගීත මගේ තිබුණා කාලයන් දැනගෙන කරේම වැඩ මං මෝඩ. ඒ ආදරේ කොල්ලෝ පැලෙන සංගීතෙන් වෙනස් කර ජීවිතෙ මෙන්න ආතල්ලේ ගීති කොල්ලන් එපා ගන්න සිය නෑ මට අංශ කරන්න. මල් පාරේ සෙව්වා නිර්වාණය නැත්තම් ස්වර්ගේ සංසාරේ ආස යන්න මුදුනට කඳු හන්තානේ පසු කර මග දෙපස අලංකාරේ අලංකාරේ දැන් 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 කාලේ මම මැව්වා දැක ඒ රූපේ මං අන්තානේ ආසයි පාවි පාවි ඉන්න ඒ තු මල් පාරේ දැක්ක කොල්ලෝ ගොඩක් අතර බ්‍රෝ මේ මං වගේ බ්‍රෝ මේ මං වගේ. දැන් ඉතින් යාළුවනේ ඔන්න ආට් එක ඇඳලා ඉවර වෙන්න තමයි හදන්නේ. මේ තව පොඩ්ඩයි තියෙන්නේ. මට එහෙනම් කට්ටිය ඇඳන් පස්සේ මේ බලලා කියන්න කොහොමදයි කියලා කමෙන්ට් එකක් දාන්න නෑ හැමෝම..